ශ්‍රී ලංකාවට තවදුරටත් ලුණු ආනයනය කිරීමේ අවශ්‍යතාවක් නොමැති බව හම්බන්තොට ලංකා ලුණු සමාගමේ අලෙවි කළමනාකරු හර්ෂ අබේසූරිය මහතා පවසනවා. ඊට හේතුව දේශීය නිෂ්පාදනය මේ වන විට ජාතික ඉල්ලුම සපුරාලීමට ප්‍රමාණවත් වීමයි. මේ පිළිබඳ අදහස් දක්වමින් ඔහු සඳහන් කරන්නේ වර්තමාන මහ කන්නෙහිදී මේ වන විටත් මෙට්‍රික් ටොන 40,000ක පමණ අස්වැන්න නෙළාගෙන ඇති බවත් වැසි සමයෙන් පසුව තවත් තොග අපේක්ෂා කරන බවත්ය. අනාගත ඉල්ලුමක් සපුරාලීම සඳහා ප්‍රමාණවත් අතිරේක තොගද අප සතුව ගබඩා කර තිබෙනවා යැයි ඔහු වැඩිදුරටත් පැවසීය. මෑතකදී ඇති වූ ලුණු හිඟය අතරතුර ආනයනය කරන ලද ලුණු තොග තවමත් වෙළඳපොලේ සංසරණය වෙමින් පවතින බවත් රේගුවෙන් නිදහස් කර ගැනීමට ඇති ඇතැම් කන්ටේනර් පවා ඊට ඇතුළත් බවත් මෙහිදී අනාවරණය වුණා. මෙවන් උණුසුම් පුවත් ලදසැණින් දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.